සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා යාළුවෝ හැමෝටම. ඉතින් අදත් වෙනද වගේම එකතු වෙලා තියෙන්නේ Dntv ඉතින් කියන තවත් අලුත්ම වීඩියෝ එකක් සමග. ඉතින් අද මම මේ වීඩියෝ එක අරගෙන ආවේ අපගේ YouTube channel කරන ආදරණීය යාළුවන්ට. ඉතින් ඔයගොල්ලන්ගේ ගොඩක් කට්ටියට තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි ඔයගේ වීඩියෝ එක රැන්ක් කරගන්න එක. ඉතින් ඔය වගේම ඔයගේ වීඩියෝ එක කොහොමද අංක එකට රැන්ක් කරගන්න හොඳ ටැග් යොදාගන්න කොහොමද කියන එක තමයි අද අපි කතා කරන්නේ. ඉතින් යාළුවනේ ඔයගේ වීඩියෝ එක views ගොඩක් ගන්න නම් ගොඩක් රැන්ක් කරගන්න ඕන නම් ඔය අනිවාර්යෙන් මේක SEO කරන්න ඕනේ. ඉතින් SEO කියන එක ගැන මම වීඩියෝස් අරගෙන එන්නම් ස්ටෙප් ස්ටෙප් ඔක්කොම එකපාර පැය ගණන් අරන් ආවොත් වීඩියෝ එක බලන ඔයාලට වීඩියෝස් එපා වෙනවා. ඉතින් ඒක නිසා මම ස්ටෙප් එකෙන් ස්ටෙප් එක වීඩියෝස් අරගෙන එන්නම්. ඉතින් අපි බලමු අද පළවෙනි දවසේ කොහොමද රැන්ක් වෙන වීඩියෝ එකක් දාන්නේ. ඔයාලට පේනවද මගේ ඩිස්ප්ලේ එකේ තියෙන මගේ හැම ටැග් එකක්ම රැන්ක් වෙලා තියෙන අංක 1 අංක 8 ඒ වගේ ගොඩක් තැන්වල ලේසි වෙලා තියෙනවා. ඉතින් මේක දාපු වීඩියෝ එකේ මුල් කාලේ මේ ඔක්කොම අංක 1ට තිබ්බේ. නමුත් ඒකත් එක්කම වීඩියෝස් එන්න ගත්තාම මේවා පොඩ වෙනස් වෙනවා. ඉතින් ඒකට හේතුව ගොඩක් කට්ටිය සර්ච් කරන විදිහ අනුව ඒ රැන්ක් ටික දවසකින් ආයෙ වෙනස් වෙන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකක් දාද්දි මොකද්ද මේ ටැග් එක කරගන්න ඕනේ කොහොමද ටැග් එක නිර්මාණය කරන්න කියන එක අද අපි මේ වීඩියෝ එකෙන් බලමු. ඉතින් රැඳිලා ඉන්න Dntv එක්ක කොහොමද ටැග් එකක් නිර්මාණය කරගන්න කියලා. ඉතින් යාළුවනේ අපේ YouTube නීති රීති අනුව මට වෙන කාගේවත් වීඩියෝ එකක් මගේ channel එකෙන් පෙන්නන්න බෑ. ඒක නිසා මම මේක වීඩියෝස් යන තැන් පොඩ්ඩක් බ්ලර් කරලා තියන්නම්. දැන් මම ඔයාලට කියන්නම් කොහොමද මේකේ අපි ටැග් එකක් නිර්මාණය කරගන්න යන ලේසිම ක්‍රමය. කවුරුත් මං හිතන්නේ මේ වගේ වීඩියෝ එකක් දාලා ඇති කියලා මෙච්චර ලේසි විදිහට ටැග් එකක් සර්ච් කරගන්න කොහොමද කියලා. හරි මුලින්ම ඔයාගේ YouTube එකට යන්න. YouTube එකට ගිහිල්ලා ඔයාගේ YouTube search button එක ගාව ඔයා ටච් කරන්න මෙන්න මෙතන. මෙන්න මෙතන ටච් කරාට පස්සේ ඔයාට අදාළ ඔයා කරන්න යන වීඩියෝ ටයිප් එක මොකද්ද? ඔයා e-money කරනවද? එහෙම නැත්නම් IT සම්බන්ධව කරනවද? එහෙම නැත්නම් ඔයා කෘෂිකර්ම සම්බන්ධ මොනවා හරි කරනවද? ඒ හැමදේම ඔයාට පුළුවන් මේකේ එන්ටර් කරගන්න. ඉතින් අපි උදාහරණයක් විදිහට ඔයා e-money කරන්න යනවා නම් මෙතන මම ටයිප් කරනවා e-money කියලා. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට ගැව්වහම ඔයාට මේකට අදාළ සර්ච් කරන විස්තර එනවා. ඉතින් යාළුවනේ මෙතන ගොඩක් හැදෙන්නේ YouTube භාවිත කරන කට්ටිය මේ YouTube එකේ සර්ච් කරන්නේ මොනවද කියන එක තමයි මෙතන ඔයාට වැටෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් මේ ටික තමයි ඔයාට ටැග් එකක් විදිහට ගන්න පුළුවන් එක කොටසක්. ඉතින් මේ කොටස ඔයාට ගන්නවා නම් මේක සමහර කට්ටිය කියන්නේ මේක කොහරි ලියා ගන්න කියලා. ඒක ඊටාත්ම අමාරු රාජකාරියක්. ඉතින් මේකේ තියෙන අකුරු ඒ විදිහටම ඔයාට ගන්න පුළුවන් එක ක්‍රමයක් තමයි ඔයා මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න. ඉතින් මෙන්න මේ විදිහට ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න ඔයාගේ ෆෝන් එකෙන් ඔයාගේ ෆෝන් එකේ තියාගෙන ඊට පස්සේ ඔයා ආයෙ සර්ච් කරන්න ඒක නැතුව වෙන මොකක් හරි. ඊට පස්සේ අපි ආයෙ දානවා online money කියලා. මෙන්න මේ විදිහට ගැවුවොත් ඔයාට මෙන්න මේ විදිහට ලිස්ට් එකක් එනවා. ඉතින් මේ විදිහට ඔයාට හිතෙන ඔයාගේ e-money සම්බන්ධව ඒ වගේම ඔයා කරන්න යන වීඩියෝ එකේ මොකද්ද තියෙන දේ අනුව ඔයා ඒ වගේ වීඩියෝ එකක් සර්ච් කරනවා නම් කොහොමද YouTube එකේ ටයිප් කරන්නේ? අනේ ඒ විදිහට ඔයා උඩ ටයිප් කරන්න මෙන්න මේ විදිහට එන ඔයාට සජෙෂන් ටික තියෙනවා. මේ හැම සජෙෂන් එකක්ම ඔයා ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න. ඉතින් මේ විදිහට ස්ක්‍රීන්ෂොට් එකක් ගහගත්තට පස්සේ යාළුවනේ මේ නිවාගේ සර්ච් බාර් එකේ එන ඔයාට සජෙෂන් ටික. ඉතින් මෙතන YouTube එක විතරක් නෙමෙයි අපිට Chrome එකෙන් උනත් ඒ ටික කරගන්න පුළුවන්. ඉතින් උදාහරණයක් විදිහට මෙන්න මේ විදිහට ඔයා Chrome බටන් එක ටච් කරලා වගේ ඉන්ටර්නෙට් එකට ආවට පස්සේ යාළුවනේ ඔයාට පුළුවන් ඉන්ටර්නෙට් එකේ ඔයා මේකෙත් අපි දාමු e-money කියලා. මෙන්න මේ විදිහට e-money කියලා සර්ච් කරොත් ඔයාට පුළුවන් ඒකට අදාළ වෙබ්සයිට් ටික එනවා. ඉතින් ඒකට අදාළ වීඩියෝස් දාලා තියෙන අය වීඩියෝස් උත් දාලා තියෙනවා. ඉතින් මේකේ පහළටම ගියාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට තියෙනවා related searches කියලා. ඉතින් මේ related search කියන එකෙන් ගොඩක් කට්ටියට පුළුවන් මෙන්න මේකත් ඔයාට දාන්න. ඉතින් ඔයාට Google එකේ සර්ච් කරපුව ගාව ඔයා දැක්ක උඩ වීඩියෝස් තියෙනවා. ඉතින් ඒ වගේ වීඩියෝ එකක් ඔයාගේ වීඩියෝ රිලේට් වෙන්න නම් මෙන්න මේ වගේ ටැග් ටිකක් ඔයා එන්ටර් කරගන්න ඕනේ. ඉතින් මේකෙත් ඔයාට පුළුවන් ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා ඔයාගේ විස්තරේ තියාගන්න. හරි. ඉතින් ඊට පස්සේ දැන් මම කියන්නම් මේ ස්ක්‍රීන්ෂොට් එකේ තියෙන ඔයාට ඩීටේල්ස් ටික කොහොමද ඔයාගේ ටැග් එකක් විදියට ගන්නෙ බලාගෙන ටයිප් කරන්න ඒව වෙන අමාරු වැඩ. මේක තමයි ඊටම ලේසිම වැඩේ. හරි මම දැන් ඔයාට එක කියලා කියන්න. ඔයා යන්න ඔයාගේ කැමරා එකට.
ඉතින් ගොඩක් කට්ටියගේ මේකේ කැමරා එකේ තියෙනවා යාළුවනේ උඩ දකුණු අත පැත්තේ ඔයාට Google Lens එක. ඉතින් ඔයාගේ ෆෝන් එකේ Google Lens එක නැත්තම් ඔයාට පුළුවන් ඔයාගේ ඉන්ටර්නෙට් එකට ගිහිල්ලා Google Lens සර්ච් කරගෙන ඔයාට ඒක හරහා මේක කරගන්න පුළුවන්. ඒව නැත්තම් Play Store එකේ Google Lens කියලා app එකක් තියෙනවා. ඒකත් ඔයාට සර්ච් කරලා ගන්න පුළුවන්. ඉතින් ඒක දන්නේ නැති කට්ටිය ඉන්නවා නම් කරගන්න. කමෙන්ට් එකක් දාන්න මම ඒ සම්බන්ධව Google Lens සම්බන්ධව මොනවද තියෙන්නේ කියලා වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඉතින් මේ විදියට Google Lens එකට ගියාට පස්සේ යාළුවනේ මෙන්න මේ විදියට ඔයාට ඕපන් වෙනවා. ඊට පස්සේ දකුණු වම් අතේ පැත්තේ පහළ තියෙනවා ඔයාට ඔයා ස්ක්‍රීන්ෂොට් ගහපු වගේ ඉමේජස්. ඉතින් ඔයා ඒකට සිලෙක්ට් කරලා ගන්න වෙන්නේ මේ විදියට ටච් කරපුවම ඔයාට වෙන්නේ මේ විදියට එන්නේ. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේක එක කොපි වුණාට පස්සේ ඔයාට මේක උඩ තියලා ඔයාට පුළුවන් මෙන්න මේ විදියට මේක කොපි කරගන්න. ඉතින් මේ සෙට් එක ඔයාට පුළුවන් ඔයාගේ කොපි කරන්න මෙතන කොපි ටෙක්ස්ට් කියලා තියෙනවා. මේ කොපි ටෙක්ස්ට් කියන දන ඔයා ටච් කරලා ඔයා මේක ඔයාගේ ෆෝන් එකේ තියෙනවානේ නෝට්පෑඩ් එකක් ඔයාට ඒ වගේම ෆෝන් එකේ තියෙන නෝට්බුක් එකක්. ඉතින් ඔයාට ඒ වගේ තැනක ගිහිල්ලා මේක සේව් කරගන්න. ඉතින් ඔයාට උදාහරණයක් විදිහට මම ඒකත් පෙන්නන්නම්. ඉතින් මේක මගේ ෆෝන් එකේ තියෙන්නේ keep note කියලා තියෙන්නේ. ඉතින් මට පුළුවන් ඒක අලුත් එකක් ඕපන් කරලා ඒ මම කොපි කරගත්ත ටික මෙන්න මේ විදිහට පේස්ට් කරගන්නවා. හරිද? ඉතින් මේක පේස්ට් කරගෙන ඔයාට ඉතින් මේක දිග කාලෙකට තියන්න පුළුවන්. මේ විදිහට ලස්සනට ඔයා එකින් එක හදලා තියාගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මේ විදිහට ඔයා ගහපු ස්ක්‍රීන්ෂොට් ඔක්කොම ඔයාට අර විදිහට කොපි කරලා මෙතන පේස්ට් කරලා ගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මේක මෙතන තියෙනවෙන් එකින් එක ඔයාට ගැලපෙනවයි කියන හොඳම ටැග් ටික ඔයා මේ විදිහට කොපි කරගෙන ඔයාට පුළුවන් ඔයාගේ වීඩියෝ එක ඔයා අප්ලෝඩ් කරන වෙලාවට ඔයාගේ ටැග් යටතට දාන්න. ඉතින් මේක කොපි කරලා මෙතනින් ඔයාගේ ටැග් කියන දන ඔයාට පේස්ට් කරන්න විතරයි තියෙන්නේ. ඉතින් මේ වගේ ලේසියට ටැග් එකක් කොපි කරගෙන පේස්ට් කරන්න කියලා දෙන ක්‍රමයක් තාම එක වීඩියෝ එකක් මම YouTube එකේ දැක්කේ නෑ යාළුවනේ. ඒව වීඩියෝ එකක් තියෙනවා නම් මට කියන්න. මම එතකොට පිළිගන්න මොකද මම සර්ච් කරලා බැලුවා එකක්වත් එහෙම තිබ්බේ නැහැ. ඉතින් ඒ වගේ දෙයක් ඕන නිසායි මම මගේ ආදරණීය යාළුවන්ට මේ ලේසි ක්‍රමයේ ගෙනාවේ. ඉතින් මේක ගොඩක් අලුත් කට්ටියට ගොඩක් වැදගත්. ඉතින් තමන්ගේ වීඩියෝ එක හොඳට රෑන්ක් කරගන්න ඕන නම් තමන්ගේ වීඩියෝ එක හොඳට views ගන්න ඕන නම් මෙන්න මේ විදිහට ටැග් භාවිතා කරන්න. ඉතින් මං හිතනවා මේ කිව්ව හැමදේම ඔයාට තේරුණා ඇති කියලා. ඉතින් මේ හැමදේම ඔයාට මම ගෙනාවේ YouTube එකක් කරන යාළුවෙක් නම් ඉතින් අපි හැමෝම YouTube එකක් කරලා වීඩියෝස් කරලා ලංකාවට ආදම ගෙන්න පුළුවන්කම තියෙනවා. ඒක ලොකු දෙයක්. ඉතින් මම දන්න හැමදේම ඔයගොල්ලන්ට මම ඒකයි කියලා දුන්නේ. ඉතින් මමත් කරන ක්‍රමය ඒක තමයි. ඉතින් මගේ ඔයාට බලුවොත් channel එකේ බලුවොත් ඔයාට බලන්න පුළුවන් මගේ ගොඩක් views තියෙනවා channel එකේ. ඉස්සර මුලින් දාපු වීඩියෝස් වල views අඩුයි. නමුත් දැන් මම මේ අනුගමනය කරන නිසා මට දැන් තරමක් views ඇවිල්ලා තියෙනවා. ඉතින් subscribersලත් ඒ අතරතුර වැඩි වෙනවා. ඉතින් මේ ක්‍රමේ තමයි මම හිතන ලේසිම ක්‍රමේ සහ පහසුම ක්‍රමේ ඒ වගේම සාර්ථකම ක්‍රමේ. ඉතින් මේක සාර්ථකයි වෙයි කියලා මම හිතනවා ඔයාටත්. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක ඔයාට ගොඩක් වැදගත් වුණා නම් ඔයා මේකෙන් ප්‍රයෝජනයක් ගත්තා නම් කමෙන්ට් එකක් දාන්න මේක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වුණා කියලා. අනිවාර්යෙන් ලයික් එකක් දාන්න ඔයා ගොඩක් කැමතියි නම් යාළුවොත් ඔයාගේ දැනගන්න ඕන නම් ෂෙයා කරන්න හැමෝටම. ඉතින් තවත් අලුත් දවසක අලුත් වීඩියෝ එකක් එක්ක හම්බෙමු. එතකන් සුබ දවස්.